පසුගිය දවසක රාධිකගේ සහ තෙලනිගේ විවාහ මංගල උත්සවය බොහොම උත්කර්ෂවත් අන්දමින් පැවැත්වුණා. මෙහි රූපලාවන්‍ය ශිල්පිනිය විදියට කටයුතු කළේ ප්‍රවීණ රූපලාවන්‍ය ශිල්පිනි නීෂා මනහාරි. අපේ වෙඩින් එක පැවතුනේ කොළඹ හොටල් එකක මෑතකදී. ඇත්තට මුලින්ම වෙඩින් එක ගැන ප්ලෑන් කරනකොට අපි මුලින් බැලුවේ මට ඩ්‍රෙස් කරන්න කවුද කියලා. ඇත්තටම අපේ පවුලේ ගොඩාක් අයගේ වෙඩින් කරේ නීෂක්කා මගේ යාළුවන්ගේ. ඉතින් මං අවුරුදු 3-2කට විතර කලින් තීරණය කරා නීෂක්කට කියලාම තමයි මගේ වෙඩින් එක මම ඩ්‍රෙස් කරගන්න කියලා. අපි සාරි ගන්න ගිය සරීට් එකට නීෂක්කත් එක්ක නීෂක්කා මට කිව්වා මගේ ස්කින් කලර් එකට අයිවරි ගෝල්ඩ් ගැලපෙනවා කියලා. ඊට පස්සේ මගේ බ්‍රයිට්ස් මේඩ්ලාට ගියේ ඩාර්ක් පර්පල් පින්ක් වගේ කලර් එකක් අක්කතොයරුවෙත්. අතම නීෂක්කා කිව්ව විදිහට මුල්ලදම කැමැත්තෙන් හිටපෙන ද මං අපි ගියා තිවංකයි. තිවංකයි ලං හම්බුනහම තිවංකයි අපිට ලොකු සපෝට් එකක් දුන්නා මේ මේ කලර්ස් සාරි එකට මැච් කරලා අඳින්න කියලා. ඉතින් මම හිතපු විදිහට ඒ කලසුත් මට අවශ්‍ය සූට් එක මට ලැබුණේ තිලංකයි ලොකු සපෝට් එකක් දුන්නා. අපි තෙලනිගේ එයා ඇත්තටම හරිම ලස්සන යුවතියක්. ඉතින් ඒ හින්දා මට හරිම ලේසි වුණා එයාව එයාගේ වෙඩින් එකේදී හැඩගන්වන්න. ඒ වුණාට අපි කාලයක් තිස්සේ ඒ සඳහා හොඳට හිතලා තීරණ ගත්තා මොනවද අඳින්නේ, මොන වගේ දේවල්ද, මොන වගේ පාටද තෝරගන්නේ. අන්නේ දේවල් වලට අපි කීප වතාවක්ම සැලොන් එකේදී හම්බ වෙලා තීරණ ගත්තා මේ දේ මෙන්න මේ විදිහට අපි කරනවා කියලා. අපි කලර් සිලෙක්ෂන් එක කළේ තෙලනිගේත් රාධිකගේත් ඒ වගේම තෙලනිගේ අම්මගේත් හැමෝගෙම සහභාගීත්වයෙන් අපි කතා කරගත්ත අපොයින්ට්මන්ට් එකකදී තමයි. මොකද මැජෙන්ටා ඇන් පර්පල් මික්ස් එකකින් යගලන්ගේ තීම් කලර් එක තෝරගෙන තියෙන්නේ. තෙලනිගේ තියෙන ස්කින් කලර් එකත් එක්ක ගෝල්ඩන් අයිවරි වගේ වර්ණයක් එකතු කරගත්තාම එයාව තව එළිය කරන්න පුළුවන් කියලා මම තීරණය කළා එයාට කිව්වා. ඒ වගේම එයත් ඒක පිළි අරගෙන ලස්සනට එයාගේ ඇඳුම් වල කලර්ස් ඉඳලා බ්‍රයිස් මේඩ්ලට ඒ හැම දෙයක්ම එකට එක මැච් කරගෙන අපි කළා. ලස්සන වර්ක් එකක් කළා අපි යාළගේ බ්‍රයිස් මේඩ්ලගේ ඇඳුම් වලට. ඇත්තටම අපි වෙඩින් එක වැඩ කටයුතු වලට යාළට උදව් වෙනකොට අපේ පාර්ශවයෙන් තවත් උදව්වක් කරන්න පුළුවන්. මොකද මනාලියගේ ඇඳුම් වලට මොන වගේ ඇඳුම්ද මනාලයට ගැලපෙන්නේ කියලා ඒගොල්ලන්ට ඩියා එකක් දෙන්න අපිට පුළුවන් වෙනවා. ඒ නිසාම තමයි මම තෙලනිගේ ඇඳුම් වලට අමතව රාධිකගේ ඇඳුම් නිර්මාණය වෙන්න ඕනේ මොන විදිහටද යම් මොන විදිහේ විලාසිතාද තෝරගන්න ඕනේ කියන එක ඒගොල්ලන්ට සාකච්ඡා කරනකොට උදව් කළා තීරණ ගන්න. ඇත්තටම සෙකන්ඩ් ඩේ මම ඩ්‍රෙස් වුණේ ඉන්දියන් බ්‍රයිඩ් කෙනෙක් විදිහට. නීෂක්කා තමයි ඒක සාරි එක කොහොමද කරන්නේ කියන එක ඇත්තටම මම දැනන් හිටියේ නෑ. අන්දනකම් මොනවද දාන ජුවලරිස් කියලාවත් මට සිලෙක්ට් කරන්න දෙක අහගෙන ආ යස් දෙක ගන්නකොට මටම හිතා ගන්න බැරුණා මේ මන්ද කියලා. ඒ තරම් ලස්සනට වැඩේ කරා. අපි හෝම් කමින් එක විදිහට ඇත්තටම තෙලනිට තිබුණේ මං ගැන ලොකු විශ්වාසයක්. ඒ හින්දා එයා මට කිව්වේ නැහැ අක්කි මට මේ විදිහට අඳින්න ඕනේ කියලා දේවල් එයා කිව්වේ නැහැ. එයාට ඕනේ වුණේ නිෂක්කිමව ලස්සන කරන්න එච්චරයි. ඉතින් එයා ඉඳගත්තාම මං එයාට ලස්සන මේකප් එකක් දාලා ලස්සන හෙයාර් ස්ටයිල් එකක් දාලා එයාගේ ඇස් දෙක අරින්න කිව්වම එයාටත් සර්ප්‍රයිස් වෙන තරම්ම ලස්සනට මං හිතන්නේ එයාව හෝම් කමින් එකේදී අඳන්න මට පුළුවන් වුණා. එයාගේ හෝම් කමින් එකේ ඩ්‍රෙසින් එකට ගැලපෙන විදිහට ජුවලරි සිලෙක්ෂන් එක පවා ඇත්තටම තෙලනි කළේ නැහැ. මොකද ඒ තරම් ලොකු විශ්වාසයක් මම මගේ ආයතනය ගැන තියලා තිබ්බා කියලා කිව්වොත් මම නිවැරදි. අන්න ඒකයි ඇත්තටම බ්‍රයිට් කෙනෙක් අපි හොයාගෙන එන්නේ අන්නේ විශ්වාසය පිට. අද මේ ඔයාලා දකින්නේ ඒ වගේ විශ්වාසය මම තවදුරටත් තහවුරු කරපු අවස්ථාවක්. ඉතින් ඔයාලටත් පුළුවන් අපේ සේවාව ලබා ගන්න මහරගම සැලොන් නිෂා මනහරි ආයතනයට එන්න. ඒ වගේම අපේ දුරකථන අංකවලට අමතන්න පුළුවන්. Facebook fan page එක හරහා අපිත් එක්ක සම්බන්ධ වෙන්න පුළුවන්. YouTube එකේ අපේ බ්‍රයිසර් ගැන විස්තර තියෙනවා, ඒගොල්ලොන්ගේ වීඩියෝස් තියෙනවා, ඒව නරඹන්න පුළුවන්. ඒ වගේම අපේ වෙබ්සයිට් එක බලන්න
කරන්න salonishamanahari.com මේ වගේ හැම වෙලාවෙම ඕනම වෙලාවක ඔයගලන්ට පුළුවන් අපේ සේවාව ලබා ගන්න අපේ ආයතනයට පැමිණෙන්න. අපේ සේවක පිරිස නිතැතින්ම බැඳලා ඉන්නවා මං වගේම අවශ්‍යතාවයන් ඉෂ්ට කළ දෙන්න හොයලා බලන්න. හැම දෙයක් ගැනම ඒගොල්ලොත් හොඳ දැනුවත්කමක් ලබාගෙන තියෙනවා. අපේ වෙඩින් එකේයි හෝම් කමින් එකේයි දෙකේම ෆොටෝස් කරේ සුමේද. සුමේද ඒකත් ඇත්තටම ඒකේ හිටපු ස්ටාෆ් එකත් එක්ක හුඟක් ෆ්‍රෙන්ඩ්ලි. මේ වගේම නීෂක්කට අපි මුලින්ම ස්තුතිවන්ත වෙන්න ඕනේ. මොකද ඔයාට ගොඩක්ම සපෝට් එකක් දුන්න දවස් දෙකේම. ඒ වගේම මගේ ෆැමිලි එකේ අයටයි මහත්තයාගේ ෆැමිලි එකේ අයටයි ස්තුතිවන්ත වෙනවා අපිට හොඳ වෙඩින් එකක් කරේම සහයෝගය දුන්නද. Garam e pingit sanhum suvi